Time News Bulletin. आई बुआन जातंत्र प्रमितिये प्रवृत्ति वार्ता करनी जातिक सन्नामय अद देरन अदात मम संकामरजित प्रथमेन प्रधान पुवात सिरस्थल जनपति ब्रितानी सिवदिन निल संचार्याक अरंबाई महानुवरटिगे मांत्री वरुंट विनय क्रिया मार्ग सीमा कड़करन इंदिय दीवरयांट अगमेती थादीन सिटी फुल फेस हेलमेट तहनमली हिल वेद लबन मार्तु नमवन दा ब्रितानिय पेवत्विन पोदुराज मंडलीय समरुम दिन उलेलट सहभागिवीम संधा जनाधिपति मैत्रीपाल सिरिसेन महता ब्रितानिय वेत गोस सिटिनवा वर्तमाने पोदुराज मंडलीय सभापति दूरे दरन्ने जनाधिपति मैत्रीपाल सिरिसेन महताय जनाधिपति मैत्रीपाल सिरिसेन महता एतुलु हय दिनकुगेन युत दूत पिरिस एमिरेट्स ग्वान सेवेट आयात इके 651 दरन सामान्य मगे ग्वान यानेकीन अद पेरवरुवे ब्रितान्य बला पिटात्तुना मेम सिवदिन निल संचारय तुलदी जनाधिपतिवरया ब्रितान्य अग्रामात्य डेविड कैमरन महता समग सह इराट सर्वपाक्षिक पार्लिमेंतु कंडायम समगद साकच्छा किरीमट नियमित बव जनाधिपति माध्यांशय पावसनवा लबन मार्तु नमवन दा पवत्वन पोदुराज मंडलीय समरुम दिन उलुलट सहभागीवन राज्य नायकेन सनहा ब्रितान्य महाराजन विसिंग बकिंघम मालिकावेदी पिरनमनु लबन विशेष रात्रि भोजन संग्रहयटद जनाधिपतिवरया सहभागीवनु ऐति एवगेम तमाई पोदुराज मंडले दिनय समरमिन श्रीलंका जनाधिपतिवरया सहभागीवन विशेष देव मेहेयक वेस्टमिनिस्टर अबे देवस्थानेदी पवत्वीमट नियमितव तिबेनवा श्रीलंका जनाधिपतिवरयागे संचारय लबन 11वनिदायिन ए संचारय अवसन् वनवा මේ අතර දිවයිනෙන් පිටත් වයාමට පෙර ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා සහ මෙරටට පැමිණ සිටින ජපානයේ විදේශ කටයුතු පිළිබඳ රාජ්‍ය අමාත්‍ය මිනෝරු කියුචි මහතා අතර හමුවක් ජනාධිපති නිල නිවසේදී සිදු වුණා ශ්‍රී ලංකාවේ සංවර්ධන කටයුතු සඳහා ජපානය අඛණ්ඩව සහය ලබා දීමට සූදානම් බව ජපාන විදේශ කටයුතු රාජ්‍ය අමාත්‍යවරයා මෙහිදී ප්‍රකාශ කර තිබෙනවා दीर्घ कालेक सिट श्रीलंकावट संवर्धन आधार लबादेन जपानय जात्यांतर वेदिकावलदीद लबादेन सहयोगे संबंधीन जनाधिपति मैत्रीपाल सिरिसेन महता मेहिदी जपान रजेवित से स्तुतिय पलकर तिबेनवा मेरठ मुहुदु सीमा उल्लंघने करने इंडिया दीवरयांट एरहिव दडी क्रियामार्ग गैनीमट सिदिवोहोत एय मानव हिमिकम उल्लंघने किरीमक नोवन बव अग्रामाते रणिल विक्रमसिंह महता पवसनवा इंदिय रूपवाहिनी नालिकावक समग पेवती विशेष सम्मुख साकच्छावकदी अग्रामाथिवरया मे बव संधान कला Why are you coming into our waters? ऐयो बला अपे मुहुदु सीमावट एन्नी ऐयो बला अपे मुहुदु सीमावे दीवर कटयुतु सिदु करन्ने इन्न इंदियावट आयदि प्रदेशे एतकोट प्रश्नयक् वन्ने नहै एविट किसी केनेक् किसिवेकुट वेदि तियन एकक् नहै ए निसा चोदना करन्न एपा अपे नाविक हमुदाव मानव हिमिकम् कड करनवा कियला किसिवेकु निवसकट कडावेदुन होत वेदि तेवीमट निवेस हिमियाट आयितियक् एति आकारेन इंदिय दीवरैन संबंधयेन्द कटयुतु कड हैकी एह तमा एवनि अवस्थावन्हिदी दडि सीमावक् पनवा गन्नवा श्रीलंका ආයත් මුහුදු තීරයේ මසුන් මැරීමට මෙරට දීවරයින්ට අවස්ථාවක් ලැබිය යුතුයි. යාපනයේ දීවරයන්ට මසුන් මැරීම තහනම් කිරීම ඉන්දියා දීවරයන් මෙරට මුහුදු තීරය ආක්‍රමණය කිරීමට හේතුවයි. එලෙස පැමිණෙන ඉන්දියා දීවරයින් සමගද සාධාරණ එකඟතාවකට පැමිණිය හැකි. එහෙත් ඒ උතුරේ දීවරයින්ගේ ආදායම පරදුවට තබා සිදු කළ නොහැකි. But not at the expense of the income of the संशोधन අපිට රටේ මහමැති වෙන තියෙන නිසා මේක නිරතුරුවට ඇවිල්ලා මේක සම්මත කරගෙන එහෙනම් අලුතෙන් මේ ස්වාධීන කොමිටුවක් පත් කරගන්න
ඒ නිසා මනාපේ නැති ඡන්ද ක්‍රමයක් ඇති කරන්න බලන්නේ අනුපාත ක්‍රමයක් කේවල ක්‍රමයක් කොහොමද මිශ්‍ර කරන්නේ කියලා ඒ සාකච්ඡා කරන්න අපේ මැතිවරණ කොමසාරිස්තුම යෝජනා කීපයක් දීලා තියෙනවා එන අදහරුවාද මැතිවරණ කොමසාරිස්තුම ඒ ගැන සාකච්ඡා කරන්න එක්සත් ජනතා නිදහස් සන්ධානයේ හවුල්කාර පක්ෂ කිහිපයක් සංවිධානය කළ මහනුවර රැලියට සහභාගි වූ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මහජන නියෝජිතයන්ට එරෙහිව විනය ක්‍රියාමාර්ග ගන්නා බව පක්ෂයේ උපසභාපතිවරයෙකු වන අමාත්‍ය රාජිත සේනාරත්න මහතා පවසනවා. ඊයේ මහනුවරදී පැවති මෙම රැලිය සංවිධානය කර තිබුණේ හිටපු ජනාධිපති මහින්ද රාජපක්ෂ මහතා එළඹෙන මැතිවරණයේ එක්සත් ජනතා නිදහස් සන්ධාන අගමැති අපේක්ෂකයා ලෙස නම් කරන ලෙසට බල කරමින් මහනුවර රැලියටද මහින්ද රාජපක්ෂ හිටපු ජනාධිපතිවරයාට ආරාධනා කර තිබුණත් ඒ මහතා ඊයේ පෙරවරුවේ සිටියේ හොරණ බදුරාවල ප්‍රාදේශීය සභාවේ පැවති උත්සවයකට එක් වෙමින්. ඔබද මහනුවර රැස්වීමට සහභාගී වෙනවද? අද මගුල් වල ලස්සන් කරන්න තියෙනවා. ඒ අවස්ථරු නෑ. ආරාධනාවක් කියලා තියෙනවා. දැන් යන තියෝ ලස්සන් කරලා තියෙනවා රැස්වීම වලට යන්නේ. මහජන මතයක් තර්ජනයෙන් ගර්ජනයෙන් නවත්තන්න බෑ කියලා මම විශ්වාස කරනවා. සජ්ජා පක්ෂ ආණ්ඩුවට විරුද්ධව කිසිම බලවේගයක් හඳුනාගන්නේ නැහැ. මේක විතරයි එකම තියෙන හඳ ඒකයි ඔය ජනතාව වෙන්නේ. නියම ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ කොටනක් තියෙනවා. මම ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ. මම කොහෙවත් මේ වෙන පක්ෂ නැහැ මට මං ගිහිල්ලවත් නැහැ තාවකාලික ගිහිල්ලත් නැහැ. पक्ष तहनम पार्लिमेंट मंत्री दिलुम अमरुगम सह पलत सभा प्रादेशिक सभा नियोजने श्रीलंका निधास पक्षे नियोजित मध्यम पलात हिटपु आंडुकार टिकिरी कोब्बेकडु महताद सहभागी वी सिटिया රැලියට සහභාගී වූ ශ්‍රී ලංකා නිදහස් පක්ෂ මහජන නියෝජිතයින් තමන් පක්ෂ තීරණයට පිටුපෑ හේතුව මෙලෙස පැහැදිලි කළා. මේ ශ්‍රී ලංකා ද්වීපය රැක ගන්නට නොබිය වෙස්සරහට ආපු අපේ ආදරණීය නායකයා අධිකාර මහින්ද රාජපක්ෂ මැතිතුමා වෙනුවෙන් ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ හඬ නියෝජනය කරන්නට අද අපි මේ මහනුවර ඓතිහාසික රැලියට එක්වන්නට තීරණය කළා. කෙසේවෙතත් ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ උපසභාපතිවරයෙකු වන රාජිත සේනාරත්න මහතා අද අනාවරණ කළේ රැලියට සහභාගී වූ පක්ෂයේ මහජන නියෝජිතයින් සම්බන්ධයෙන් විනය ක්‍රියාමාර්ග ගන්නා බවයි. ඊයක මන්ත්‍රීවරයෙක් වේදිකාවෙන් දෙන මේ මන්ත්‍රීවරයාගේ නිදහසට කරුණ අහලා පක්ෂ සමාජිකත්වය තහනම් කරන්නට ඊයම තීන්දුව ගන්නවා. ජනාධිපතිතුමාගේ නියෝග දුන්නා පක්ෂේ ලේකම්වරයා අද ඒක ගැන ක්‍රියා කරයි. ඒ වේදිකාවේ ඉන්න පළාත් සභා මන්ත්‍රීවරුන්ගේ ලයිස්තු ඔක්කොම හොයාගත්තට පස්සේ ඒ කට්ටියට ඒ විදිහට ක්‍රියා කරනවා. කෙසේ වෙතත් මේ පිළිබඳව දිලුම් අමුණුගම මන්ත්‍රීවරයා දැක්වේ මෙවන් ප්‍රතිචාරයක්. නුගේගොඩ තිබිච්ච රැස්වීමටත් මම සහභාගී වුණා. මාධ්‍යයෙන් විමර්ශන කරන නුවර රැස්වීමට සහභාගී වෙනවද කියලා ඒකත් මම කිව්වා මම සහභාගී වෙනවයි කියලා. කිසිම දැනුම් දීමක් සහභාගී නොවෙන්න කියලා පක්ෂෙන් නිල වශයෙන් කිරුවේ නැහැ. ඒ නිසා මම හිතනවා විනය කඩකිරීමක් කිරලා නැහැ. ඉතින් විනය පරීක්ෂණයක් පැවැත්වුවොත් අපෙන් කරුණු විමසවුවොත් අපි ඒ කරුණු ඉදිරිපත් කරන්න සූදානම් ඉන්නවා. මේ වෙනකන් කිසිම කාරණාවක් ගැන විමසීමක් කළා නැහැ. දෙදින නිල සංචාරයක් සඳහා මෙරටට පැමිණි ඉන්දියා විදේශ කටයුතු අමාත්‍ය සුෂ්මා ස්වරාජ් මහත්මිය ඊයේ පස්වරුවේ ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා හමු වුණා. ඒ ජනාධිපති නිල නිවසේදී ඉන්දියා අග්‍රාමාත්‍ය නරේන්ද්‍ර බෝදි මහතාගේ ඉදිරි ශ්‍රී ලංකා නිල සංචාරය පිළිබඳව පූර්ව සාකච්ඡා සඳහා ඉන්දියා විදේශ කටයුතු අමාත්‍ය සුෂ්මා ස්වරාජ් මහත්මිය ඊයේ මෙරටට පැමිණියා. මෙම හමුවේදී ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා සඳහන් කර ඇත්තේ ඉන්දියා අග්‍රාමාත්‍යවරයාගේ ශ්‍රී ලංකා සංචාරය දෙරට අතර ඇති මිත්‍ර සබඳතා තවදුරටත් ශක්තිමත් කර ගැනීමට ඉවහල් වනු ඇති බවයි. මේ අතර ඉන්දියා විදේශ අමාත්‍ය සුෂ්මා ස්වරාජ් මහත්මිය විදේශ අමාත්‍ය මංගල සමරවීර මහතා මුණ ගැසුණා.
මෙරට දේශපාලනික කටයුතු පිළිබඳවත් දින සියයේ වැඩපිළිවෙල සහ නව රජය ලබාගෙන ඇති ප්‍රගතිය පිළිබඳව මංගල සමරවීර අමාත්‍යවරයා සුෂ්මා ස්වරාජ් මහත්මිය දැනුවත් කර තිබෙනවා. එමෙන්ම දෙමළ ජනතාවගේ ගැටලුවලට විසඳුම් ලබා දීමට නව රජය කැපවීමෙන් කටයුතු කරන බවත් පෙන්වා දුන් මංගල සමරවීර අමාත්‍යවරයා සුළුතර ජනතාව ජනාධිපතිවරණයෙන් ලබා දුන් ඡන්දය තුළින් ඒ බව සනාථ වන බවත් පවසා තිබෙනවා. නවරජය සුළුතර ජනතාවගේ අභිලාෂයන් ඉෂ්ට කිරීමට කටයුතු කරන බවද විදේශ අමාත්‍යවරයා මෙහිදී පවසා ඇති බවයි විදේශ අමාත්‍යංශය සඳහන් කළේ. මේ අතර අද පස්වරුවේ ඉන්දිය විදේශ කටයුතු අමාත්‍ය සුෂ්මා ස්වරාජ් මහත්මිය මෙරට දේශපාලන පක්ෂ නායකයන් කිහිප දෙනෙකුද මුණ ගැසුණා. ඒ දෙමළ ජාතික සන්ධානයේ ආර් සම්බන්ධන්, මුස්ලිම් කොංග්‍රසයේ නායක අමාත්‍ය රාව් හකීම්, අමාත්‍ය පී දිගම්බරන් සහ හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී මනෝ ගණේෂන් යන මහත්වරුන්. අනතුරුව අද පස්වරුවේ ශ්‍රී ලංකා පාර්ලිමේන්තුවේ කතානායක චමල් රාජපක්ෂ මහතාද කතානායක නිල නිවසේදී ඉන්දිය විදේශ කටයුතු අමාත්‍යවරිය මුණ ගැසුණා. තවත් තොරතුරු මේ විරාමයෙන් පසුව. Discover a secret of the most luxurious kind. A secret that pampers you with the freshest, juiciest extracts from nature and the finest French ingredients. World-class natural beauty care. Seri. It's a secret. ශ්‍රී ලංකාවට ජාත්‍යන්තරයේ තුල සම තැන හිමි වී ඇතැයි අධිකරණ හා කම්කරු සම්බන්ධතා අමාත්‍ය විජේදාස රාජපක්ෂ මහතා පවසනවා. පාදුක හිලබෝපේ ප්‍රදේශය අද පැවති පක්ෂීය ක්‍රියාකාරීන් හමුවක් අමතමින් අමාත්‍යවරයා මේ බව සඳහන් කර සිටියා. දැන් පොදුරාජ්‍ය මණ්ඩලයේ නායිකාව රජිනගෙන් මුණ ගැහෙන්න ඉස්සර නම් අපොයින්ට්මන්ට් එකක් ඉල්ලපුවම අවුරුද්දක් ඉන්නෝ. අවුරුද්දෙන් මෙහා දීලා නැහැ. ගිය මාසයේ අගසතියේ තමයි එහෙම ඉල්ලීම කරේ අපේ ජනාධිපතිතුමා මුණ ගැහෙන්න. එතුමිය සති දෙකක් ඇතුළත දිනයක් දුන්නා. දැන් අද එතුමා ගියා 11 වෙනිදා දිවා භෝජනයට අපේ ජනාධිපතිතුමාට එතුමිය ආරාධනා කළා. වෙනද ඔහොම අවස්ථාවක් ලංකාවට දෙන්නේ නැහැ. ඒක තමයි ලෝකෙ හැටි. නමුත් අපිට එහෙම නැහැ. ඉන්දියාවේ ආණ්ඩුව අපේ ආණ්ඩුව ජනාධිපතිතුමා ආපු ගමන් ආරාධනා කරා. මොදි ජනාධිපතිතුමාට මුණ ගැහෙන්න ඕන කියලා. ගියා දැන් එතුමා 13 වෙනිදා ලංකාවටත් එනවා. ඊළඟට ඇමරිකාවේ ජනාධිපතිතුමා ආරාධනා කරලා තියෙනවා මේ මාසෙම එතුමා හෙත් යනවා. දැන් අපි ලෝකෙ සමතැන ඉන්නවා. සෑම රාජ්‍යයක්ම අපිට නියම පිළිගැනීම දෙනවා අපේ ශ්‍රී ලාංකිකයෝ හරි ආඩම්බරෙන් ඉන්න පිටරටවල් වල. කොළඹ වරාය නගර ව්‍යාපෘතිය ඉදිකිරීම කටයුතු තාවකාලිකවත් හිටවූ බව මෙරට චීන තානාපති කාර්යාලය දැනුම් දුන්නා. එම කාර්යාල නිලධාරියෙකු අද දෙරණට සඳහන් කළේ ශ්‍රී ලංකා රජයේ දැනුම් දීම මත මේ තීරණය ගත් බවයි. කොළඹ වරාය නගර ව්‍යාපෘතියේ ඉදිකිරීම කටයුතු තාවකාලිකව නතර කර තිබෙනවා. අද දිනේදී අදාළ ව්‍යාපෘතියේ කිසිදු ඉදිකිරීම කටයුත්තක් සිදුව නැහැ. චීන තානාපති කාර්යාලය සඳහන් කළේ ශ්‍රී ලංකා රජයේ දැනුම් දීම මත මෙම තීරණය ගත් බවයි. කෙසේ වෙතත් කොළඹ වරාය නගර ව්‍යාපෘතිය ක්‍රියාත්මක කිරීම අත්හිටුවමින් රිට් ආඥාවක් නිකුත් කරන ලෙස ඉල්ලා අභියාචනාධිකරණයට ඊයේ පෙත්සමක් ඉදිරිපත් කෙරුණා. අදාළ පෙත්සම ගොනු කර තිබුණේ පාරිසරික යුක්ති කේන්ද්‍රය නැමැති සංවිධානය විසින්. දැන් මොකද වුණේ විශේෂාංගය? මනෝෂ මන්ත්‍රීතුමා මොකද වුණේ? දැන් අද මහ ජනතාවත් කල්පනා කරන්නේ මොකද වුණේ කියලා තමයි. ඔබතුමා කියන්නේ ජනතාවගේ ඡන්ද නිසාම ජනතාව පරාජයට පත් වෙලා කියන කාරණේ. මිනිසුන්ට රිදිලා තියෙනවා. මොකක්ද මේ වුණේ කියන එක අද මිනිසුන්ට තේරිලා තියෙනවා. මෛත්‍රීපාල සිරිසේන මහත්මයා ජනාධිපති වුණාන් පස්සේ ඔබතුමා සහය පළ කරන්න තීරණයක් කරා. කොහොමද එහෙම තීරණයක් ගත්තේ? ශ්‍රී ලංකා නිදහස් පක්ෂය කණ්ඩායම් දෙකකට බෙදෙන්න යනවා. මෙන්න මේ අවස්ථාවේදී තමයි අපි තීන්දුව කරන්නේ. මෛත්‍රීපාල සිරිසේන මහත්තයාට කියමු. හරි අපි හැමෝම ඔබතුමාගේ සභාපතිත්වයට අපි එකඟයි කියන කාරණාව. හැබැයි ඔබතුමාලා මැතිවරණයට කලින් මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිතුමාට බැන්න විවිධ චෝදනා එල්ල කරා. ජනාධිපති ධූරයේ අයිති අපිට නැහැ කියලා අපි ඒකයි පැහැදිලිවම කියන්නේ. 2010 මහා මැතිවරණයේදීත් ඔබතුමා නාම යෝජනා බාර දීලා එක්සත් ජාතික පක්ෂයට ලියුමකින් පවසනවා කවදාවත් මම පක්ෂ දාලා යන්නේ නැහැ කියලා. මම මන්ත්‍රීවරයෙක් විදියට උන්නේ මන්ත්‍රී ධූරයේ අහිමි කරගෙන හෝ මගේ පක්ෂයේ වෙනුවෙන් මම ඉන්නවා කියලා කෑ ගහගෙන ඉන්නද මේ මිනිස්සු මාව පත් කරේ මන්ත්‍රීවරයෙක් වෙලා ගමට රටට වැඩ කරන්න මිනිසුන්ට වැඩ කරන්නද කියන තීන්දුව මට ගන්න සිද්ධුද? එදා එක්සත් ජාතික පක්ෂය දාලා මහින්ද රාජපක්ෂ මහත්මයා ළඟට එන්නත් මහින්ද රාජපක්ෂ මහත්මයා දාලා අද මෛත්‍රීපාල සිරිසේන මහත්මයා ළඟට එන්නත් ඔබතුමා පෞද්ගලික වාසිතාකා ගත්ත තීරණයක් නෙමෙයිද? ඔලු ගෙඩිය මාරුණා මිසක් අඳ මාරුණා නෙවෙයි. ඒ කාරණාවයි මේකයි ඔබට සමාන කරන්න බෑ. පිටින් බලන් ඉන්න ජනතාවට හිතෙන්නේ නැති වේද?
පක්ෂ පක්ෂන පයින තවත් මන්ත්‍රීවරයෙක් ඔබතුමා කියලා මම එනේ එනේ වාසි පැත්තට ගිහිල්ලා මම මේ පැත්තෙන් ඇමතිකමක් හම් වෙනකොට ගිහිල්ලා මම අඩුගා ඇමතිකමක් අරගෙන තියෙනවා ඇත්තද මේ ජනාධිපතිවරණයෙන් පස්සේ නැවතත් තවක් එක්සත් ජාතික පක්ෂයට සම්බන්ධ වීමේ රහස් සාකච්ඡාවල ඔබතුමා නිරත වුණා කියලා ඉතින් මම එක්සත් ජාතික පක්ෂේ තමයි මගෙන් එක්සත් ජාතික පක්ෂයට යනවාද කියලා අහන ප්‍රශ්නේ ප්‍රශ්නේ වැරදි හැබැයි ඔබතුමාට විරුද්ධ උද්ඝෝෂණයක් තිබ්බනේ එක්සත් ජාතික පක්ෂයට ආයේ ඔබතුමාව ගන්න එපා කියලා ඒක තමයි මම කියන්නේ දැන් ඒක හරි අතාත්විකයි फुल फेस हेलमेट हेमनत नम संपूर्ण मुहुन आवरण करन हिस्वसुम तहनम किरीमट पोलिसिय गातीरणय समाजय तुल दडी कथा बहकट लाक्वी तिबेनवा एतमुन पवसाने अपराध करवान हंदुना गनीमट निसी क्रमवेद सकसनवा वेनुवट मेवनि तीरण पदनाम विरहित बवाई संपूर्ण मुहुन आवरण सहित हिस्वसुम तहनम किरीमे गसत निवेदनयक प्रथम वरट निकुत किरुने 1991 वसरेदी केसे वितात एम नीतिय वसर कीपयक यनतुरु बलात्मक उये नह विविध राज्यान रटतुल अपराध वर्धने वन अवस्थावन्हीदी पमनक मे संबंधेन अवधानय यमु करन अतर दिन कीपयकिन अदाल नीति संशोधने किरीम इकुत वकवानुवे सिदु वुना केसे वितात यलित वरक मार्तु मास 21 वनदा सिट मेम नीतिय बलात्मक किरन बव पोलिसिय पवसुवा මේ හිස්වැසුම් පාවිච්චි කරනා ඉන්නවනම් මුහුණු ආවරණය නො වූ හිස්වැසුමක් පළඳින්න ඕනේ කිසිම හේතුවක් නිසා මාර්තු මාසේ 21 වෙනිදාන් පස්සේ ෆුල් ෆේස් හෙල්මට් එකක් පාවිච්චි කිරීමට අවසර ලැබෙන්නේ නැහැ මේ පිළිබඳ යතුරුපැදි කරුවන් මෙන්ම පොදු මහජනතාව තුළ පවතින අදහස කුමක්ද ඇක්සිඩන්ට් එකක් වුණොත් වෙන ඩැමේජ් එක බොහොම වැඩි අපේ ආරක්ෂාවට මේ මේ හෙල්මට් එක තියෙන්න ඕනේ දැන් හොරු වල්ලන්නේ ඒගොල්ලෝ පොලිසියයි ඒගොල්ලෝ මේගොල්ලෝ මොකක් කරේ එකට නීතිය මොකක් කරේ හදාගන්න කියන්නේ අපි රුපියල් 7000 කට දාත් දීලා හෙල්මට් එකක් අරගෙන ඉවරලා අපිට මේක තහනම් කරලා කිව්වම අපි කොහොමද මේකේ මේ පාඩුව දරාගන්නේ වෛද්‍ය විද්‍යාවට අනුව අනතුරකදී හිසට සිදුවන තුවාල මත රෝගියෙක් මිය යා හැකියි ෆුල් ෆේස් හෙල්මට් පැළඳීමෙන් බයිසිකල් රථ රියදුරන්ට ඇත්තම ආරක්ෂාවක් ලැබෙනවද අපි ඒ පිළිබඳවත් සොයා බැලුවා මුහුණට ඇස් දෙකට නාහෙට හකුවලට මූණේ අනිකුත් අස්තිවලට ලැබෙන ආරක්ෂාව half face helmet එකකින් ලැබෙන්නේ නැහැ. බොහෝ විට අනතුරකදී ඔබේ half face helmet එක ලිහසියෙන් ගැලලා වීසි වෙලා යන්න පුළුවන්. ඒ නිසා half face helmet එක ඔලුව කටුව ආරක්ෂා කරනවා වුණාට ඒ මගින් මුහුණට සහ අනිකුත් වටිනා ඉන්ද්‍රියන්ට වෙන්න තියෙන හානිය වැඩි. මෙම තීරණයට සමාජ වෙබ් අඩවි ප්‍රතිචාර දක්වා තිබුණේ මේ අයිරින් मे अत्र महाजन साम्य हा आपदा कलमनाकरण अमात्य जोन अमरतुंग महताद मे संबंधेन अदहस दकुवा अभी केरुवे देशीय निष्पादक आराधना करला अदाल पुलिस निर्धारित मुन गहन नरिया यम किसी संशोधन करला ये इस प्रश्न में ये हेलमेट पावे चिकरी में අවස්ථාව සලසලා දෙන්න කියලා. ඉතින් දැන් හෙට අනිද්දා වෙනකොට මේ දෙකෝ අතර සාකච්ඡාවක් ඇති කරලා යම් කිසි සංශෝධනයක් ඇතුව නැවත හෙල්මට් පාවිච්චි කරන්න අවස්ථාව සලසලා දෙන්න තමයි අපේ රජයේ කල්පනාව. දැන් කෙලිබිම 81 වන ශාන්තවරින්ගේ සටන මහා ක්‍රිකට් තරගය අද ජයපරාජයෙන් තොරව අවසන් වුණා. තරගයේ පැවතියේ කොළඹ පී සරා ක්‍රීඩාංගණයේදී. तरगे पलमु पंदूर पहरदून शांत जोसफ् विधुहल सी प्रथम इनिमट लकुन एक हेट हताक लागत ईट पिलुर्स शांत पीतर विधुहल लकुन दिस हेट अटाक लागनट समुना एहदी विशिष्ट इनिम क्रीडाकल सचिन दलपदादु लकुन एक हतरक लागत शांत जोसफ् विधुहल अदस्य देवन इनिमट काडलू अटाक दवि लकुन दिस अणु तुनक शांत पीतर विधुहलट लकुन एक अणु तुनक इलाक्या क्लबादुना एहदी संदरवान रोज्जुगु लकुन एक सीधा अटाक लागनट समुना दिने निमावन विट शांत पीतर विधुहल सी देवन इनमट कडलु हतक दवी लकुनु एक सीधा क्लबासेटिन मे अतर असु हायवन आनंद नालंद सुलोहित संग्रामय अद कोलंबेसी क्रीडांगने दी आरंभुना एहिदी पलुमीनम क्रीडाकल आनंद पिल कडलु नवेकट लकुनु 245 क्लबागत्ता शम्मु अशान लकुनु एक सीधा हतराई दिने निमावन विट नालंद पिल सी प्रथम इनमट कडलु तुनक दवी लकुनु 112 क्लबासेटिया
2015 ලෝක කුසලාන ක්‍රිකට් තරගාවලියේ දකුණු අප්‍රිකාව සහ පාකිස්තානය අතර තරගයේ ලකුණු 29 කින් ජයහිමි කර ගන්නට පාකිස්තානය සමත් වුණා. ඩක්වත් සහල් විස් න්‍යායට අනුව පන්දු වාර 47ක් තුල දකුණු අප්‍රිකාවට ලකුණු 232 ක ඉලක්කයක් හිමි වූ අතර සියලු දෙනා දෙවිය ඔවුන්ට ලබාගත හැකි වූයේ ලකුණු 202ක් පමණයි. ඒ ක්‍රීඩා තොරතුරත් සමගින් අපගේ ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශයේ නිමාවට පත්වනවා. සුබ රාත්‍රියක්.